අද මං ඔයාලට කියලා දෙන්න යන්නේ කඩේ තියනවා වගේ රෝස් සිරප් ගෙදරදීම හදාගන්න විදිය සහ ඒ රෝස් සිරප් වලින් ෂර්බට් වගේම ෆලූඩා හදාගන්නේ කොහොමද කියලා. ඉස්සෙල්ලාම භාජනයකට සීනි කෝප දෙකක ප්‍රමාණයකුත් වතුර මිලිලීටර් 250ක් වගේ ප්‍රමාණයකුත් එකතු කරලා මද ගින්දරේ හොඳින් හැඳිගා ගන්න ඕන. සීනි ටික දිය වෙනකන් මෙන්න මේ වගේ හොඳින් හැඳිගා ගන්න ඕන. ඊට පස්සේ මේ වගේ උකු ප්‍රමාණයකට එනකන් මේ සිරප් එක හොඳින් හැඳිගා ගන්න ඕන. දැන් ඔයගලන්ට පේනවා ඇති සීනි ටික හොඳින් දිය වෙලා උකු වෙලා සිරප් එකක් වගේ ප්‍රමාණයකට දැන් මේක එන ගමන් තියෙන්නේ. විශේෂයෙන්ම මතක තියාගන්න ඕන නූල ඇදෙන ප්‍රමාණයට එනකන් මේක ලිපේ තියාගන්න එපා. මේ වගේ ටිකක් ඝන වේගෙන එනකොට මේකට මම red color food coloring එකතු කරගන්නවා. දැන් මේක සිරප් එකක් වගේ ප්‍රමාණයට ඇවිල්ලා තියෙන්නේ. මම එතකොට මේක ලිපෙන් බා ගන්නවා. බාගෙන ඊට පස්සේ මේකට රෝස් එසන්ස් වලින් තේ හැඳි දෙකක වගේ ප්‍රමාණයක් මම එකතු කරගන්නවා. ඊට පස්සේ මේක හොඳින් නිවුනට පස්සේ බෝතලයකට දාලා ඔයගලන්ට කැමති නම් ෆ්‍රිජ් එකේ මේක ස්ටෝර් කරගන්නත් පුළුවන් නැත්නම් එළියේ තියාගන්නත් පුළුවන්. දැන් අපි බලමු මේ සිරප් එකෙන් කොහොමද ෂර්බට් හදාගන්නේ කියලා. ඉස්සෙල්ලාම කැමති ප්‍රමාණයකින් තේ හැඳි දෙකක් වගේ මම එකතු කරලා වතුරක් දාලා කසකසා ඇට එකතු කරගෙන මේක හදාගත්තා. ඒ වගේම මම වැඩි රසයක් සඳහා මේකට අනාසි කැබිලි කිහිපයකුත් එකතු කරගත්තා. දැන් අපි බලමු මේ රෝස් සිරප් වලින් ෆලූඩා හදාගන්නේ කොහොමද කියලා. මෙතනදිත් ඕගලන්ට කැමති ප්‍රමාණයකින් හැඳි දෙකක් හෝ තුනක් එකතු කරලා කසකසා ඇට ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගෙන ඒ වගේම අයිස් ක්‍රීමුත් එකතු කරගෙන මේක රසවත් කරගන්න පුළුවන්. ඔයගලන්ට කැමති නම් මේකට තව ජෙලි, වර්මසිලි නූඩල්ස් වගේ ඕනම දෙයක් එකතු කරගෙන මේක තවත් රස වැඩි කරගන්න පුළුවන්.